අයියෝ අද වැඩක්වත් සෙට් වුන්නේ නෑනේ තාම. එක කස්ටමර් කෙනෙක්වත් නෑ. මෙන්න කියනකොටම කවුද එනවා? මහත්තයා ෆොටෝ ගන්න පුළුවන්ද? ආ ගන්න පුළුවන් මහත්තයා, මොන වගේ එකකට දාන්නද? පාස්පෝට් එකට දාන්න වගේ. මහත්තයාට භාග එක 500යි ගහන්නේ. සම්පූර්ණ එක 950ක් වෙනවා. මං මහත්තයා නිසා 900ට ගහලා දෙන්නම්. ආ භාග එක ගහමුකෝ. භාගෙ ගන්න ගහලා දෙන්නම් එහෙනම්. මොකද යකෝ මාව ලැබුවේ? ඇයි දැන් මහත්තයා කිව්ව භාගෙ ගහන්න සම්පූර්ණ එකක් ගහන්න? පිස්සු මං කිව්වේ මාව පාස්පෝට් එකක් දාන්න ෆොටෝ එකක් අරගන්න කියලා. ඉතින් මහත්තයා මං ඉතින් භාගෙ ගන්නට ගහන්න කිව්වා, මං හිතුවේ එහෙම ගහන්න ඕනේ කියලා. ඔයා කිව්වේ භාගෙ මිලට ගහන්නද? ඔව් නෑනේ. ඔක තේරෙන්නේ නැද්ද? සම්පූර්ණ එකක් ගහලා දෙන්නම්, සම්පූර්ණ ගහන්න. එහෙම ගහන්න බෑනේ. ආ එහෙම 900ක් තියෙනවද? නෑනේ. කොහෙද ඉඳන් පිස්සෙන්ද යනවා යන්න.